ඉතින් මේ තියෙන්නේ මගේ SSD එක හයි කරගන්න ගෙනාපු මම කැඩි එක මේ තියෙන්නේ මම මේ හයි කරන්න යන SSD එක. ඉතින් මම කරන්න හදන්නේ මේ SSD එක මුලින්ම මගේ මේන් හાર્ඩ් ඩිස්ක් එක විදිහට ඇතුළට හයි කරන්න. ඊට පස්සේ කැඩි එකට මගේ දැන්ට ලැප් එකේ තියෙන හાર્ඩ් ඩිස්ක් එක හයි කරන්න. හරි. ඉතින් අපි බලමු මේක කොහොමද කරගෙන යන්නේ කියලා. මුලින්ම අපි මේකේ CD drive එක මම අයින් කරගන්න ඕනේ. ඒක මෙතන සම්බන්ධ වෙලා තියෙනවා. ඊට පස්සේ ඒක වෙනවා. ඉතින් මෙන්න මේක වෙනුවට මගේ මේ DVD drive එක අයින් කරලා තමයි මම මේ කැඩි එක හයි කරගන්න හදන්නේ. හරි. ඊට පස්සේ අපි බැටරි එක රිමූව් කරගමු. හරි. බැටරි එක අයින් කරගත්තා. ඊට පස්සේ තියෙන්නේ අපිට මේක ඇනටික් ගලව ගන්න. හරි. ඇනටික් ගලවගෙන ඉවරයි. ඊට පස්සේ මම හදන්නේ මෙන්න මේක පාවිච්චි කරලා මේ වටේට මේකේ තියෙන පුංචි ලොක්ස් ටික පන්න ගන්න ට්‍රැප් එකේ ෆ්‍රේම් එකේ තියෙනවා. USB port එකට මේක සම්බන්ධ වෙගෙන ඉන්න නම් අපි ප්ලාස්ටික් කඩා ගන්න නැතුව මේක ගලව ගන්න ඕනේ. පස්සේ ඔන්න ගලව ගත්තා. ස්පීකර් එක යන පින් එක අපිට එන්න මේ තියෙනවා මෙතන hard disk එක මේක ගලව ගන්න. ඊට පස්සේ ගලවන්නත් පුළුවන්. hard disk එක ගලව ගත්තා. 500GB hard disk මේක වෙනුවට මම හදන්නේ මෙන්න මේ SSD එක හයි කරන්න. SSD එක 256 SSD එක මේක අඩියුලින් තමයි දෙන්නේ. හරි ඒක හයි කරන්න කලින් අපිට මේ පුංචි කැලි දෙක ඕනේ මේක ෆික්ස් කරගන්න. Said you're working on yourself. Is she helping with that too? You gave her the time of day. හරි. අපි දැන් SSD එක හයි කරගෙන ඉවරයි.
දැන් අපිට තියෙන්නේ මෙතෙන්ට කැඩි එක හයි කරගන්න. මුලින්ම අපි කැඩි එක තියලා බලමු. ගන්න ෆික්ස් වෙනවද නේ කියලා. මේ ආකාරයට තමයි සෙට් වෙන්න ඕනේ. නහම. හරි. බලමු හයි වෙනවා කියලා. දාලා තියෙනවා අතාරින්න එපා අවේක පුෂ් කරන්න එපා මැග්නට් වලින් ඇස්සට තියන්න කියලා හරි දැන් තියෙන මේක හයි කරගන්න පස්සේ මට සකට් එක දෙතුන මේක හાર્ඩ් ඩිස්ක් එක හයි වෙන්නේ නැති එක ඒක හයි කරගමු ඊට පස්සේ අපි හයි කරගන්න ඕනේ මේ කැල මේකට හයි කරගන්න ඕනේ ඒකෙන් තමයි මේක ලොක් වෙලා තියෙන්නේ ඒකත් නෑ ඉස්සරහා හරි මගේ කැඩියකට මම හයි කරගත්තා හරි කැඩි එක හරි තියෙනවා මේකේ බලව ගන්න හරි දැන් මේක කරගත්තා අපිට තියෙන මේකට හයි කරගන්න කන්ටක් මේක පැත්තකින් තියාගමු එනවාට අපි කේසින් එක හයි කරමු අපිට තියෙන්නේ Udah. Kita tinggalkan ya.
වැඩද කියලා. හරි. ඔන්නනවා. අපිට ගොන්නුනා SSD එකෙන් දැක්ක ඔයාලා තප්පර කීයක් ඇතුළත මේක ඔන් වුණාද කියලා. මගේ ටච් පෑඩ් එක වැඩ නැහැ. අපුලා ස්ක්‍රීන් එක හරවන්න. අපලු අනිත් හાર્ඩ් ඩිස්ක් එක පෙන්නනවාද කියලා. එන්න පෙන්වන අපේ SSD එක මේ කැඩි එකෙන් හයි කරගත්ත hard disk එක. හරි. එතකොට ඔන්න ඔය විදිහට තමයි අපි නැත්තම් මම මගේ hard disk එක හයි කරගත්තේ. SSD එක සම්බන්ධ කරගන්නේ කෙසේද යන වීඩියෝ නැත්නම් ස්තුතියි. like කරන්න, comment කරන්න, share කරන්න.